අම්මා කෙනෙක් වෙච්ච ඔබට ඔන්න පුංචි පැටියා ගෙදරට ගෙනාවට පස්සේ තවත් පුංචි ප්‍රශ්නයක් තමයි මේ කතා කරන්නේ. ඒ තමයි බබාගේ මේ බඩ සැරේ අනවශ්‍ය විදිහට ශබ්ද කරන්න ගන්න. ඉතින් ඒ වගේ වෙලාවට අම්මා හිතනවා එක්ක කිරිමදි නැත්නම් මෙයාට බඩේ අමාරුවක්ද දන්නේ නැහැ. එහෙම නැත්නම් බඩ පුරෝ දාලාද දන්නේ නැහැ පුංචි පැටියා. සාමාන්‍යයෙන් අපි බඩ ශබ්ද කරනවා කියලා කියන්නේ වැඩිහිටියෙක්ගේ උනත් පොඩ්ඩෙක්ගේ උනත් නිසි නිරෝගී ක්‍රියාකාරීත්වය අඟවන ලක්ෂණ. සාමාන්‍යයෙන් ආහාර මාර්ග පද්ධතියේ බඩ ශබ්ද කිරීම වාතය පිට කිරීම ඒ වගේ දේවල් සිද්ධ වෙන්නේ නිරෝගී කමේ ලක්ෂණ විදිහට. ඉතින් පුංචි පැටියෙකුටත් මේ දේවල් පොදුයි. ඒක නිසා බබාගේ බඩ ශබ්ද කරනවා නම් බය වෙන්න එපා. නිරෝගීව හොඳට වැඩ කරනවා කියන ලක්ෂණයක් තමයි ඒ. ඒක නිසා හොඳට හරියට කිරි ටික දෙන්න බඩ ශබ්ද කරන එක ගැන ඒ තරම් හිතන්න යන්න එපා. බබා අපහසුතාවයකින් නෑ. ඇත්තටම ඔබට හිතන විදිහට ඒක අපහසුතාවයක් නෙවෙයි.